ගනි මේට ගනි. ආ පොඩි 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 පොඩි. මේ කන්නේ නෑනේ. දපන් ඔය මේ කෝ අර එක්ක මං උඹේ FPS කීයද බිල්ලා? ඈ? FPS කීයද? දැන් යනවා 120ක්. අවුල මෙතන 240යි මැච් එකට ගියාම 60යි. ඔව් දැන් හතර දෙනාම නම කියානම් ඈ. මුන් ෂුවර් නෑ බං. ඔව් ඔමි. මුන් කිව්වා. එන්නේ සොමි. ආ හරි හරි එක හරි. Two step verification. ඔව් ෂුවර් නෑ බං. බස නෝන්ඩිය නැත්තම් ඊළඟ දවසේ ඔය TikTok එහෙම තිබ්බහම. එව් අනේ මොකද්ද වුණා බලන්නකෝ. ආ හරි හරි. හරි මේ ඔක්කොම කතා කරේ නෑ. මේ ඒ කියන්නේ මූ මේ කෑමක් ලයින් කරන්. ආ හරි හරි. හරි තාම. ඇහෙනවද? ආ හරි තුනත් හරි කෝ අර කලපුරුදු කටහඬ. සුකී කොල්ලෙක්ද කියන්නේ? ඒ කටහඬවල් හතරම අහලා පුරුදු. ඇයි අනේ ඇහෙන්නේ නැද්ද? සුකි අක්කේ. අද බදර් වෙන්න යන්නේ හොඳ මේක. ඒ මේ බිල්ල ඉඳලා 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 ඔබ මේ වගේ එකකට ගෙන්න ගත්තේ කොහොම අපේ ස්කිල් ස්කිල් ලක් ආපුවාම අන්න එහෙනම් ඉන්න. චැට් එකෙන් බලන්නවත් එපා. මචං ඇල්වින්. ඈ? උඹලා තුන් දෙනාගේම නම් පේනවා මගේ නම පේන්නේ නෑ මම හරි. සතුටු. මං ටාර් ගාලා නේම් චේන්ජ් කරන්න එහෙනම්. මගේ නම පේන්නෙත් නෑ අයියේ. මගේ නම වෙනස් මට අයියේ. වෙන නමක් දාපන් මට වෙන නමක් දාපන් මාව 360 කරපන්. බිල්ලා දාපන් මට. දාපන් දාපන්. හරි හරි යා යා. ආ දාලා හැමිනිලා ගියොත් තමයි රත් මාරු. කොකන මේ දැන් මූ මචං දැන් මේ මෙහෙම කස්ටම් එකක් ඉඳලා ඉඳලා සෙට් කරලා දැන් මේක කෑවොත් බල්ලෙක් වගේ. අර එකෙක් කියනවා කාපන් කියලා. ඒ ස්නයිපර් නෑනේ බං. ඇයි ස්නයිපර් අයින් කළා? ඒ මට ස්නයිපර් තිබ්බනම් මරේ මරු. ආ මට හරි මරේ මරු තමයි. එහෙනම් අපි තියලත් ආගේ. ඒ කෝබ මේ වෙපන් වලට ඩබල් ක්ලික් කරන්නකෝ බිල්ලා. හරි. ඩබල් ක්ලික් කරාම වෙපන් දෙකක් ආවා යකෝ. ඒක තමයි කිව්වේ. කරන්නේ. මේ කන්න බෑ විලි ලැජ්ජයි ඈ. ඔව් ඉතින් දැන් උඹ ගහන්න ඕන. ඈ? මම ඉස්සෙත් යන්න හදලත් දැන් උඹ ගහනවා. අම්මට වෝල් එකයි තව තියෙන්නේ. ඔව් ඉතින් නෝ රූල්. හරි හරියටම හරි එකයිනේ ගත්තේ බං වෝල් දෙකත් ඇරියානේ තියලා. මාත් තිබ්බෙත් එකයි. මේ තාප්පේ පිටිපස්ස ඉන්න ඔන්න නේට් දානවා බං. ඒ දුවපන් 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 මේ මෙතන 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 ඔක්කොම මෙතන ඔක්කොම මෙතන. නම් අම්මම මං නෑ. අම්මට ආන් අර කූරුත් දාගෙන ඉන්නේ මේ. මේ තුනෙන් දෙකක්. Skill on cooldown. හරි හරි එකක් ඉවරයි එකක් ඉවරයි. ගහපල්ලකෝ First බං. blood. මේ මෙතන තුනක් ඉන්නේ මෙතන තුනක් ඉන්නවා. මේ වැටේ එහා පැත්තේ ඉන්නවා. ඇල්වින් ඔය පැත්තේ හැරෙන්නේ. හරි දැන් එන්න දැන් එද්දි එන්න එන්න දීලා දැන් එනවනේ දැන් සෝන් එනවනේ. මෙහෙ ඩන් මෙහෙ ඩන් මෙහෙ ඩන් මෙහෙ ඩන්. බිල්ලේ පැත්තට ආවා. ධෝනිව ඩන් කරා. මේ ගෙදර අනේ. උඩ නම් කොට බං. හරි හරි පිටට කොන්ට්‍රෝල්. ආ හොඳ වැඩේ. අවසන් ධෝනි. කොල්ලෝ හතරක් තෝක් Double kill. ඉසිනේ එහෙම මේ මේකේ ගහන්න බෑ. මේ යකෝ මම එක වෝල් එකකුත් අරගෙන ගැම්මට ආවා බං. උඹ ඩැමේජ් මං ගහන්න ඉතින් නෑ. මේවා ගැන දැන්. ඉතින් මං ගහන්න ගහන්න උඹ ගහලා ඉවරනේ. කොල්ලම නෑනේ ඔය. Weapons Billa in අයියනේ hand. බං. බිල්ල අයියට සාධාරණී කරන්න එක මොහොතයි ඕනේ. නෑනේ. බලපන් ඉතින් යද්දි කොකා Speed boost for everybody. මට මේට බලපව් කිල් දෙක තුන ගහන්න බං. මේක නෙමෙයි අර කෙල්ල බිල්ල දැක්කම මේ නිකන් මම මේ එක වගේ ඇති නේ බං. අය දන්නවනේ. මේ මේ කෑවොත් නම් රෙදි නෑ ඉතින් ඈ. පිස්සු උඹ මේ බය වෙනවද බං මේ අපි ඉඳද්දි? උඹ දැන් නොක් කරන්නද ඉවර කරන්නද? හා හා ඉවර කරන්න. 10ක් ගහලා මට දැන් 200ක් විතර. මං තනියෙන් ගහන්නද ඉස්සු? Skill on cooldown. ඒ ගාවට ඔව් ඒ ඔය ඔය දකුණෙන් එනවා දකුණෙන් එනවා. ඇල්වින් ඔය පැත්තෙන් දෙන්නෙක් ආවා. උඹට දකුණෙන්. මේ ගෙදර උඩින් එකෙක් ගහන මේ. අන්න උට ගහපන්කෝ බං. හරි මේට ගියා දැන් මේට කෑවොත් තමයි බලාගන්නේ. ඒක නම් ඉල්ලන් කෑවේ මචං. සමාවිය. First blood. නෑ නෑ මට උඹ තනියෙන් හතරට ගහන්න මුගේ කතාව ඈ. නෑ නෑ මම චූටි වැඩක් කොහොම හිතුවා ඈ. ආ අම්මා කොහොමද මුගේ කතාව බං. මේ මං ගාව ඉන්නවා බං. පේන්නේ නැතුව ගියා බං. ඒ උඩ නෑ එකයි නේ. ඒ යන්න බං. ඒ අමාරුව. ඒයි මේ මොකද හුත්තු මේ? ආ ආ ආ ආ ආ ආ. ඔයාට අවස්ථාව දුන්නා මේ අපි ටොනේ ටොනේ ටීනෝ අම්මට විසු මම. Double kill. හරිනේ පුකේ අමාරුව. මේගොල්ලෝ මේක දාන මේ මගේ නම. හරි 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 බං එකයි එකයි අපි කෑවේ එකයි බං. ඔව් උන් මැච් එක විකුණලත් ඉවරයි යකෝ එකයි කෑවේ. යකෝ මේ පොඩ්ඩක් මේ යකෝ සතුටු වෙන්න දෙන්නේ නැත්නම් උඹ කෙල්ලොන්ටවත් නේ. අපා ඉඳන් බං. අවුල. යකෝ පොඩ්ඩයි ඉඳපන් පවුනේ. ඉඳපන්. මට ඉතින් හරි දැන් ඉසුරු පොඩ්ඩක් ඉන්න පවුනේ ඉසුරු. වන් ටැප් වලින් ගහමු ඈ. ඉසුරු මයික් ඔෆ් කරනවා. අන්න වන් ටැප් වලින් ගහනවා. අර මයික් ඔෆ්. තාපංග කොහොම හරි මේක තියලා වෙදින් නැතුව ඉන්න පුළුවන්. මේ දැන් මම මැච් එක ඔෆ් කරනකම්. මේ අර පල්ලෙහා යටින් එහෙ පල්ලෙහා යටින් එහෙ. එයි කියලා කිව්වේ. ඔතන හැංගිලාද මං ඉන්නේ? දැන් බඩු හරි. නෑ නෑ එයාලගේ පටන් ගන්න තැන කන්ටේනර් පෙට්ටිය පිටිපස්සේ දෙන්නයි. තුන් දෙනයි හරි දෙන්නයි හරි. මට ස්කිල් එක එක උඩ වෙන්න. මේ මට තරහ යනවා මං යනවා ගහන්න. ආ අප්පා මේකයි කලබල නෑ. මොකද්ද අර කියලා තියෙන්නේ බුදුහාමුදුරුවෝ? මොන වරදක් කරාද? මම ගහන්න කලබල කොයි හරියද බං ඉන්නේ? මෙන්න මේ මෙතන. උන්ගේ පටන් ගන්න තැන ඉන්නේ. There. ඔය ඉස්සර බලන් ඉන්නේ ගහන්න. Head there. කමක් නෑ අපි පස්සේ ගහගමු. අන්න බං ෆෝන් එනවා. මේ දැන් ඕක ඉස්සරහට එනවා. මොන මලක් ගහන් ඇතුළට ආවා. මේක දානවා. ඒ එකට වැදුනා එකට වැදුනා. First blood. ඒ ඔය ඔය අලින් ඔය ඉන්නේ එහා පැත්තේ එහා පැත්තේ එහා පැත්තේ. මෙතන දෙපැත්තෙන් ඉන්නවා දෙපැත්තෙන් ආන් අර ගියානේ. Double kill. අයි අයි ගහපන්. ආ අම්මට. අර ඊසි වැඩිද ඊසි වැඩිද ඊසි වැඩිද? Thanks. මේ දේව නයි ඉතින් ඉතින් දැන්නේ. Quickie B conversion for everybody. වන් ටැප් ගහන්න බං එක්ක දාලා. වන් ටැප් වලින් ගහමු වන් ටැප්. මේ අපි මේ ගේම් එක ගහන්නෙත් නැති කට්ටිය ඈ අර ටූර්නමන්ට් පලන කට්ටිය ඉන්නේ. එහා පැත්තේ ඉන්නේ. යකෝ ලැජ්ජා කරන්න එපා ඇල්වින් මේ කෙල්ලොන්ට ගහන්න එපා. ඒක තමයි ඒ වුණාට එහා පැත්තේ ඉන්නේ ටූර්නමන්ට් ගහන කට්ටිය. ආ, එහෙමද? මේ තනි ෂොටි උඩයි මැක්ස් සෙවන් උඩයි නැගගෙන ඉන්නේ. ඒවා දන්නේ නෑ බං අපි ගේම් එක ගහන්නේ ඒ අස්සේ ඒ නෑ අස්සේ චැට් එකේ උන් දානවා සුකුමාල කෑමක් කන්න යන්නේ කියලා. අම්මට මේ දෙකක් ගහපු අපි කන්න යන්නේ. මම ගහනවා මං ගිහින් ගහනවා ඇල්වින් මං යනවා. ගහපන් ගහපන් ගිහින් ගහපන්. එපා අයියේ කලබල වෙන්න එපා. බෑ මට යන්න ඕනේ. මං ගහනවාමයි. කවුද කියලා පෙන්නපන් මේ ගෑනුන්ට. නෑ නැග්ග පළියට ගහන්න එපා කියලා කියලා තියෙනවා. ඉසුරු මං ගහනවා ඈ. ගහපන් ගහපන්. ආ මට ගැහුවා. ඈ? ඒ නෑ නෑ මට මේ කොහෙන්දෝ ගැහුවේ. බිල්ල වා බේරගනින්. බිල්ල ගාවට බිල්ල මේ බා බේරගනින් බිල්ල යන්න එපා. සහෝදරයව දාලා දුන්නාද මං ඔහොම? දෙන්න ඔතන එක්කෙනා First පිටිපස්සෙන් blood. අයියා අයියා මෙතන නෑ බං. එනවා එනවා එනවා. තනි ෂොටින් ගහන්න බුදු අම්මෝ කැපියා. Enemy near me. I need backup. හරිනේ. නෑ නෑ යකෝ අර බිල්ල ඉස්සරහට. ආ අර FPS ගියා ගියාන්කෝ. Double kill. Shit. ඒ මේ ඒකටත් එකයි කියහන්කෝ අර රවුම දාගත්තා. ඒ වෙන්න උන් ගහලාද? ගහලා ගත්තාම. ඒ AWM දෙකක් දැම්මේ නැත්තේ කවුද? උගේ වැරැද්ද. බැක් එකමුද AWM දාලා හදන්නේ? ආ බැක් වෙන්න එපා යකෝ විලේජ් ගහන්න. එපා එපා බැක් වෙන්න එපා යකෝ ලැජ්ජා කරන්න හදන්න. බඩු තියෙනවා බඩු තියෙනවා AWM තියෙනවා. ඔව්. අවධානය මැප් එක දිහා බලන්න. Weapons B conversion for everybody. අවධානය දීම ඔබ සතුයි. ගැහීම මා සතුයි. අවධානය දීම ඔබ සතුයි ඉල්ලීම මා සතුයි. පැත්තෙන් එන්නේ. ඔක්කොම අර පැත්තෙන් එන්නේ. වමද දකුණද? දකුණ දකුණ අර. බස් වම කියන්නේ. ඔව්. ආ මේ ඒ ඔය කොහෙද බං? ඔය කොහෙද? මෙහෙ ඉන්නේ බං මෙහෙ ඉන්නේ මෙහෙ ඉන්නේ. දැන් මේ ඒ අපිට පිටිපස්සෙන් ගායි. දකුණ පැටලුණා. එක්කෙනයි පිටිපස්සේ ඉන්නේ. ඒ පැත්තේ එක්කෙනයි. මේ පැත්තේ තුනයි. ඕ අරු ගාවට ගියා බං. ඒ මං ගාව ඔක්කොම I need backup. First blood. ආ ඉතුරු අපි යන්න යනවා. අපි වාසි වාසි තව අනිත් අත තව, අනිත් අත තව. අර අතන ඉන්නේ Enemy near. I need backup. අර එල්ලෙනවා. අඩේ! Kill. ඒ මේ අපි කනවා බං. අවුල. මේ අපි ඔය එක එක ඒවා දාන් ආවේ නෑනේ අවුල තියෙන්නේ ඔන්න ඕක තමයි. ඒකනේ නේ. දාන් එන්න තිබ්බේ ඕවා. ඔව් එයාලා හීල් වෙනවනේ. දැන් හරිනේ පුකේ අමාරු. මේ මේ ඒ මේ යකෝ මේක මේ ජාත්‍යන්තරයට යන මැච් එකක් කෑවොත් එහෙම ඈ. නෑ රෙදි නැති වෙනවා ගහපන්. ඇල්වින් ඈ? මගේ කටහඩ නිකන් සුමන පාල මාමාගේ වගේ නේද? අන්න හරි. ආන් හරි එහෙනම් ඇකවුන්ට් එකේ නමත් සුමන පාල මාමාගේ නේ? මම දන්නේ නෑ. තොපි කෑවොත් තොපි ටික තමයි මම නෑ. වත් නෑ. මේ එකෙක් පැත්තෙන් එන ඌ අල්ලමුද බං? ඔක්කොම ගිහිල්ලා. මේ අපි මෙච්චර බයෙන් ගහන නිසා බං මේ නම් කන්නේ නැද්ද බං? ඔව් බං මේ පිස්සුද බං මේ කෙල්ලෝ ටිකක්ගෙන් අනේ මේ ඉදපන් ගහන්න බිල්ල වරෙන්. මේ යකෝ මේ ඒවද බං අපි ගහපු මැච් බං වරෙන් බෙන් මෙහෙ බිල්ල. මෙන්න මේ අයිනේ එකෙක් ඉන්නවා බං ඔය. සුරු අයියෝ ඔයා ගාව ගොඩක් ඉන්නවා. ඒකනේ බං. පිටිපස්සට කැපෙන්න බලන්න හිමින් සීරුවේ. මේ මේ දානවා බං. ඔවුන් ඔවුන් රවුමක් එනවා. ඕපන් අරගන්න. මෙහෙට යන්න එපා ඉස්සරහට ඔන්න ඔතෙන්ට එකෙක් ආවා. වරෙන් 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 මං වෝල් එකක් ගහගත්තා මෙතෙන්ට වරෙන්. හැමිනෙනවා දෙන්නෙක් මෙතන හදනවා වරෙන් යකෝ. Enemy near me. බිල්ල බලාගෙන. මෙහෙට ඔතන එකෙක් ඩවුන් ඔතන එකෙක් ඩවුන්. ආ ඩවුන්. First blood. ඔව් ඔතන එක ඩවුන්. තව එකෙක් ඩවුන්. ඒ අනිත් එක ඩැමේජ්. ඒ ඕකට එකයි ඕකට එකයි ඇල්වින් ඕකට එකයි ඕකට එකයි බෝලයට එකයි. එකයි මාත් ගහලා තියෙන්නේ. වාසි කැඳ. ඉවර කරපන් ගහපන්, ගහපන්, ඇල්වින්, ඉවර කරපන්. Double kill. ඉවරයි වාසි. I need blue wall. මෙතන බං වෙන්නේ අර එකේ පැත්තෙන් එනවා අනිත් ඒවා ටික ළඟ ඉඳන් ගහනවා. Thanks. ඕයි අර නිකන් මහ එකා වගේ වෝල් ටික සේරම ගහලා ඉවරයක් කරගත්තා කියන්නේ. මං හිතන්නේ ඒ වෙලේ විතර මං වෝල් ගැහුවේ බං ආතල් එකටත්. Resources here. Weapon enhanced. ඒ උඹට නැද්ද බං වෝල්? යෝ බොයිස් ඉතින් කතා කරන්නේ 1x ගැන. ඉතින් කැරිබියන් ප්‍රීමියර් ලීග් තරඟ තියෙනවා. ඉතින් ඔයාලට බලන්න මේකේ ලකුණු ගෙස් කරලා ඔයාලට වින් කරන්න චාන්ස් එකක් තියෙනවා. ඉතින් උදාහරණයක් විදිහට කිව්වොත් මොන කණ්ඩායමද දිනන්නේ, දිනන කණ්ඩායම ගන්න ලකුණු ගන්න, වැඩිම ලකුණු ගන්න කවුද වගේ දේවල් ඔයාලට පුළුවන් ගෙස් කරලා වින් කරන්න. ඉතින් ඒත් එක්කම තව මේකේ පොඩි පොඩි ගේම්ස් තියෙනවා. ඉතින් ඒවත් ඔයාලට ප්ලේ කරන්න පුළුවන්. ඉතින් මේකේ අවදානමක් නැතුනේ. අවදානම ගැන ඔයාලා දැනගෙන මේක ප්ලේ කරන්න. ඒත් එක්කම BMW car, iPhone, laptop සහ තවත් මුදල් ත්‍යාග මේකේ තියෙනවා. ඒත් එක්කම ඔයාලා මේක රෙජිස්ටර් වෙද්දී බිල් එක කියන මගේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරොත් ඔයාලා කරන පළවෙනි ඩිපොසිට් එකේ රුපියල් 50000 දක්වා මුදල් ත්‍යාගත් ඔයාලට දිනා ගන්න චාන්ස් එකක් තියෙනවා. ඒත් එක්කම ඔයාලා දිනන සල්ලි iPay, UPay, Sampath bank වගේ ගොඩක් මෙතඩ්ස් හරහා ඔයාලා ළඟටම ගන්න පුළුවන්. ඉතින් ඔයාලා Google එකේ 1x කියලා සර්ච් කරලා ඔයාලට පුළුවන් මේක රෙජිස්ටර් වෙන්න. රෙජිස්ටර් වෙද්දී මගේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරන්න අමතක කරන්න එපා. උඹට නැද්ද බං වෝල් ගහන්න නිකන් ලෝභකමක් වගේ නැද්ද බං උඹලට? ඒකනේ බං. ඔව් බං වෝල් ගහන්න හිතෙන්නේ නැහැ කියපන් ඉවර මේ වෙයි කියලා. නේඩ් අරන් දාපන්කො බං. මේ මේ නෙමේ මට ඔයාලා AWM set වුණොත් මට දෙන්නකො මං ගහන්නම් දුරින් මට ගහත හැකි හොඳට. හොඳටම ගහත හැකි. මොන නෑ. දුරින් ඉඳන්. ඒ දුර ගහන්න පුළුවන්ද? එන්න බං ඔය ගෙදර උඩද ඉන්නේ? ඩැමේජ්. ඔය කණුව පිටිපස්සේ එක්කෙනෙක් මේ ලොකු කණුව පිටිපස්සේ එක්කෙනෙක් ඉන්නවා. උඹ ඔතන ඉඳන් මෙඩිය ගහපන්, ඔතන ඉඳන් මෙඩිය ගහපන් මං පිටිපස්සෙන් ආවොත් මං ගහන්න. මොනම මොන යටින් එනවා බං. දැන් දැන් තව එකෙක් එනවා. උඩට නෑ, උඩ උඩ. මේ මෙතන ඉන්නේ බං. තව එකෙක් එනවා. First blood. ඕඩයක් දාන්න ගෙදර උඩ. එනවා. බිල්ල ගාවට බිල්ල ගාවට. බල්ලෝ අරක හීල් වෙයි යකෝ. දෙන්නම ගෙදර උඩ. ඒ උඩද බං ඉන්නේ? ඔව් යකෝ. ඔව් මේ අයියව පින්නනවා. බිල්ලවත් මට ඉන්න දෙන්නේ නෑ බං. ගෙදර උඩම තට්ටුවේ ඉන්නේ. Double kill. නෑ නෑ දෙවෙනි එකේ ඉන්නේ බං. දෙවෙනි තට්ටුවේ ඉන්නේ. දැන් දෙවෙනි තට්ටුවේ ඉන්නේ. මෙච්චරලා දෙන්න. ඒකට දාන්න බං. ඕ නේඩ් එකක් දානවා. මම. ආ වැදුන 13ක් උන් පල්ලෙහාට පැන්න කොහෙන්ද? උන් ආවා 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 මැද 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 මැද. මේ වැලේ අනිත් එක උඩ ඔය තියෙන්නේ බං ඔයාලා දැන්නේ බං පොඩ්ඩක් අර මෙහා වෙන්නේ. නේ බං. මුන් හිතාගෙන ඉන්නේ අපි කෙල්ලොන්ගෙන් කයි කියලා. මල්ලිය දැම්මේ නේ බං. අඩේ විහිළුවක් කරේ බං කෙල්ලෙක්ට උනත් ගරුත්වයක් තියෙනවනේ බං තොපිට ඒක තේරෙන්නේ නැද්ද? Speed boost for everybody. මේක අනිවාර්යෙන් මේ දකුණේ කොනෙන් මෙයි ඈ. යකෝ නියම පිරිමියා කෙල්ලෙක්ට ගරුත්වය දෙනවා මචං. ඒක තමයි. ඇල්වින් මේ මෙතන ඇවිල්ලා ඔය මෙහෙට මෙහෙට පයින් එකාට ගහපන් මෙහෙට පයින් එකාට ගහපන්. ඒ ඒ ඒ විසුරුවා ඒ ඩබ්ලිව් පාරක් ගහපන් ඔය දකුණු පැත්තේ. උඹට ඕන නම් දෙන්නම් උඹ ගහන්න. නෑ නෑ උඹ ගහ නෑ උඹ ගහපන් ඒ එතනින් පාරක් ගහපන් එයයි ගොඩක් කුරාට. එන්නේ නෑ එන්නේ නෑ වමෙන් ඉන්නේ. මේ මගේ උච්චාරණ ගැහෙන දාර්ශනිකයි වගේද බං? ඒක නේ බං. මෙන්න මේ ගෙදර උඩ බය වුණා මේ අයියට මොකක් හරි වුණාද කියලා. ළඟට ඇවිල්ලා ළඟට ඇවිල්ලා. කෙල්ලෝ වර්ස් බිල්ල කියලා දාපන්. බිරණ එක අහපන් බිරණ එක අහපන් බිල්ලෝ. චැට් එක දාන්න චැට් එක දාන්න කවුද දිනන්නේ? කෙනෙක් ඉන්නවා මේ කොතනද? පින් කරන්න විදියකුත් නෑ බං මේ ඔන්න ඉස්සරහ මේ ළඟ ගෙදරට ආවා මෙතන කොනේ. අර ළඟ ගෙදර කොනේ ඉන්නේ බං මෙන්න මේ මෙතන මිනි පාට. මෙතන එකේ නෑ. අපි දෙන්න යන අපි දෙන්න මෙතන ඉන්න බං තේරුම් ගන්න. ඒ මෙන්න මෙතන එකෙක් ඉන්නවා බං. උඹලා දෙන්නා පින් දෙනවා. ඉවරයි නේ ඇල්වි? First ඔව් තව එක්කෙනෙක් blood. ගියේ ඇතුලේ ඉන්නේ. එළු මුන්ට එනවා. අර මේ එකෙන් ගහන්න බං. කොහොමද ගැහුවේ? හරිනේ ඒ මං වෝල් ඇතුලේ මැරුණා කියහන්කෝ. මේ තුනට පස්සෙන් ගහනවා දැන්. අයියෝ. Double kill. Triple kill. අම්මට සිරි බං. වාසීනේ අඩෝ මේ වාසීනේ. එහෙම කනවාද අපි බං? ඒ මට ගහන්න මේ දුන්න බය වෙන්න එපා. මේක යකෝ මාරවිල ඇල්වින් ඉන්නවා. මේ MP40 හරි යන්නේ වෙන වෙපන් සුමන පාලයි සුමන පාලයි මහ උරුක දැන් අඩෝ ඒ බය වෙනවද බං? Weapon in here. උඹ උඹලා ඒකලා මේ දින්නට පස්සේ උඹලගේ නම් මාරු කරන්න එපා ඈ. ඔව් ඔව් ඈ. ඒ ඒ ඒ මේක දුන්නොත් එහෙම මගේ නම මේ කස්ටම් එකේදී දාපන්. අර හැෂ්ටැග් එක දාන්න. අම්මට සිරි. කැලිෆෝනියා කියලා දාන්න. කොහොමද බඩුවේ කතා වෙන්නේ? මේ කෝ බං? මෙතන ඉස්සරහ එකෙක් ඉන්න මේ මෙතන. ඉස්සරහයි. Head there. මට නම් හිතෙනවා මේ පැත්තෙන් එයි කියලා අපි දෙන්නට දෙයි කියලා. තෝ ඒ මෙහෙන් ආ මේ මෙතන හිටපු එකා දිව්වා මෙතන හිටපු එකා දිව්වා. මෙන්න මේ මං ගාවට ආවා. ආ ආ උන්ගේ පටන් ගන්න තැන ඉන්නේ. උන්ගේ පටන් ගන්න තැන ගියේ පිටිපස්සේ. නෑ නෑ බිල්ලා උන් ඔතන ඉස්සරහින් ඉන්නවා දකුණු පැත්තේ එකෙක් ඈ. ඈ? වෑන් දෙක ගාව මේ මෙන්න මේ උට 1 HP. හරි මේ මෙතන එකෙක් ගියේ උඩ. උඩ එකයි බිල්ලා උඩ එකයි උඩ එකයි. ගියේ උඩ. First blood. ඔය උඩින් කොහෙන් හරි ගැහුවා බං. හරි එකෙක් ඉවරයි. ඒ ඒ උඹ මාක් කරන උඹ මාක් කරන මේ. 100 මේක උඩ ඉන්න. ගේ ඇතුලේ ගේ උඩ එක්කෙනාට එකයි ඔස්කා දාන් ආපු එක්කෙනාටත් එකයි. සකුණ හිමන්ත වුණා. මේ මෙහෙන් එනවා මෙහෙන් Enemy එනවා. very close. ආ ගෙදර එකකින් මට හෙඩ් එකක් බං කියලා තියෙන්නේ. Enemy near me. පා I need උඩ backup. උඩ ඩැමේජ් ඈ යට. අම්මට. ඒ උන් බලන්න Double kill. මේ එපා. නැති කරගන්න එපා. හරි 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 මූ Double kill. තව AW. ඒවා මේ මැච් එකේ AWM යන්නේ නැද්ද නේ? ඔරේ AWM එකත් එක්ක. මේ තව රවුන්ඩ් තුනයි බං ගහන්න පුළුවන් ඔයි. මම ගහලා තිබ්බේ මං අපරාධය මේ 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 මොකද්ද මේ මේ මොනවද මේ අර මොනවද මේ මොකද්ද බං ඒ කියන්නේ ආපහු පාරක් රීමැච් Weapon enhanced. AWM දාපන් ඈ. Weapon enhanced. අපි හදමු ඊළඟ පාර හදනකොට. ඔව්, AWM නැතුව නම් මේ මේ තෝසේ එපා කියපන් ඈ. කොහොමද ඊළඟට උන් අපිට වැඩි හොඳ AWM ගහන්න ගත්තම? අඩෝ මේ ඔව් හැබැයි ඒ පැත්තේ කෙල්ලෝ ගහනවා. මචං AWM බං අපේ අත්වල හැදුන් නෑ මචං. ඒකයි ප්‍රශ්නේ. එහෙම තමයි ඊට පස්සේ කියන්නේ. කෝච් එකේ වගේ ටෝක් කරලා කාපුහම ආ ආ අර නිල් පාට කන්ටේනර් එක ගාව දෙන්නයි තුන් දෙනයි ඒ ඉසුරු උඩින් බෝම්බ එනවා. බෝම්බ ප්‍රහාර එල්ල කරනවා. මේ අර එකෙක් ඉන්න පැත්තේ කොහේ හරි ඇති ඈ. මේ මේ පටන් උන්ගේ පටන් ඒගොල්ලෝගේ පටන් ගන්න උන් කිව්වා. ඒගොල්ලෝගේ පටන් ගන්න. ඉසුරු අයියා ගාව පින් එනවා. ඒ මේ මෙතන ඉන්නවා බං. පිල්ල යන්න එපා ඔය පැත්තේ. බලාගෙන යන්න. මේ මෙහෙ වරින් මේ වරින් මේ වරින් මේ වරින් මේ වරින්. විසුරු ඔතන ඉන්නවා. ඔව්. අඩේ අපි ඉඳන් ආවා නම් බං ඔය වෝල් එහෙම කඩාගෙන යන්න වැඩේ හරි බං. විසුරු බලයන් දෙන්නෙක් ඉන්නවා. First blood. ඔව් වැඩ දාලා බං. මාත් ආවා. බිල්ල ගාව පින් වෙනවා. බිල්ල ඔහෙන් ගහපන් මෙතන මේ වැඩ දාගෙන ආවා ඉතුරු. අල්ලින් ඌ ඉවරද? ඔව්. ඉවරයි. Enemy near me. I need backup. අම්මාඩා කිරි. ළඟටම ගියා නේ බං ඒ වුණාට. මාස් දෙන්න ලු බොරු කියන්න එපා බං උඹලා උගේ චැට් එකෙත් දානවා එක දිගට මං බලන් හිටියේ. උටත් එපා වෙනවා මටත් එපා වෙනවා බං. ඇයි බං උඹලා කොල්ලෝ ලයිව් එකේ. උන් බොරුවට දානවා මේ එක එකේ දානවා මං එන්න කිව්වා කියලා. මගේ එකේ දානවා ඌ එන්න කිව්වා කියලා. බං ට්‍රැක්ද බං. ට්‍රැක් බැල්ලියෝ. ටොමේටෝ වරෙන් ටොමේටෝ වරෙන්. ඒ AWM එකනේ AWM එකනේ. ටොමේටෝ. ඔව් ඔව් ආ ආ. අන්න මේ පැත්තෙන් ඔව් ඔතන ඔතන ඉන්නවා ඔතන ඔක්කොම. නෑ වැඩක් නෑ AWM එපා බං. මේ මැච් එක අපි ගහනවා. ඔය නිල් පාට නිල් පාට මේකේ ඉන්නවා. ඔක්කොම දෙන්නටම දැන් මේ මෙතන ඉන්න දෙන්නටම දැන් මේ. ඒ මං ඉවරයි. Enemy near me. I need backup. First blood. Damage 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 damage. වෝල් එකේ වෝල් එකේ වෝල් එකේ ඉඳගෙන. ඔය ඔතන ඉවෙන්ට් එකේ කෙනෙක් ඉන්නවා. Double kill. මේ තමයි. ඉවරයි ඊට බං. ආ බෑ. Enemy near me. I need backup. තව එක රවුන්ඩ් එකක් තියෙනවා. අම්මට අට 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 රවුන්ඩ් අටයි බං. නයිස්. අඩේ AWM එක ගත්තේ නෑ නේ කවුද? කොහෙද මේ කොළු මේත් කිව්වා මූ නිකන් AWM එක හැල්ලුවට ලක් කරානේ බං. AWM අර කලින් එකේ එක දෙකක් තිබ්බනම්. හැල්ලු නෙමෙයි මේක අපි ගහනවා බල්ලෝ ඔය. මේ අපි ටෝක් කරාම ආ මර්තියක් දුන්නේ. තව එකක් ගහන්න ඉන්නේ කියලා. දැන් කොහොමද ඊළඟ එකේ අපිට අපිට ඔහොම කෙලගෙන කෙලගෙන ගියාම කොහොමද? හතක් දීලා කෙලීද බං? මං බිල්ල ගාව පින් වෙනවා. දැන් ටක් ගාලා එකෙක් නොක් වෙලා ඊට පස්සේ ටොක් ගාලා තව එකෙක් නොක් වෙලා. නෑ නෑ ඕන ඉස්සරහින් තව එක්කෙනෙක් එනවා. ඉතින් කිල් එක දාලා දුන්නා. මම අදරේ. මේ මැච් එක දාලා තියෙනවා. ඔය හරි හරි බිල්ල තුනයි තුනයි වැඩි නෑ තුනයි තුනයි. ඔබට පුළුවන් ලොවෙත් පුළුවන්. ආම්මට දෙකයි දෙකයි දෙකයි. වන් ටැප් එක වන් ටැප් එක වන් ටැප් එක. ඉතින් උත්තර වන් ටැප් එකක් දෙනවද ඔය? මధు ඔය එතනින් එයි. ඔතනින් එයි. නේට් කන්න. බෝම්බයක් එනවා. අඩෝ බෝල් වෙනවා. බෝල් කඩන බෝල් කඩලා එන්නේ බෝල් කඩලා එන්නේ. ඔව් ඔව්. ඒ අඩ Double kill. නෑ වෝල් එකක් ඇදුණා ගියා. අවුල නෑ අවුල නෑ. ගහමු ගහමු ගහන්න. අපි මේ ඒගොල්ලන්ට තමයි ඉතින් තව එකක් දුන්නා ඉතින්. එහෙම තමයි තව එකක් දුන්නා. ඒ කියන්නේ. මිනිස්සුනේ බං. ඔව් හතට යනකම් දෙයිද බං අපි එතකොට. ඒ කියන්නේ බං මිනිස්සුනේ බං අපි නැත්තම් හරි නෑනේ බං තිරිසන් වෙනවනේ බං. Speed boost for everybody. ඇයි දැන් අර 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 දැන් අපිට හැකෙක් එහෙම ගැහුවාම අපි මොකද කියන්නේ තිරිසනුන්ට වගේ ගැහුවා කියලානේ. දැන් අපි එහෙම නෑනේ. එහෙනම් මං නම් කැමති එහෙම තිරිසනුන්ට වගේ ගහන්න. එහෙම ගහගන්න බෑනේ ඒකනේ ප්‍රශ්නේ. දැන් තුන් දෙනයි. කොහෙද ඉන්නේ? මෙතන එතන මෙතන පැත්තෙන් එනවා මේ පැත්තෙන් එන්න යන්නේ. වමද දකුණද? දකුණේ. උඹ කොහෙද බං ඉන්නේ? ආ මේ මෙතන අර පල්ලෙහා නිල් පාට පෙට්ටි ගාව ඉන්න මේ මෙතන. Head there. අන්න ඌව මාත් දැක්ක බං. අපේ හරි තියෙනවා. බිල්ල ගාව පින් වෙනවා. ඉන්නවා ඉන්නවා මෙතන මේ පෙට්ටියට. ඔය මේ රෝස පාට දැන් ඒ උඹ ගාව මෙයා එනවා බං. ඔව් මං දන්නවා මම එනවා ඔය පැත්තට පොඩ්ඩක්. උඹ ගාව පින් වෙනවා. මේ මාව මේක උඩට වැටෙන්නේ නෑ නේ බං. ඉඳගනි ඉඳගනි ඉඳගනි. පිටිපස්සේ කෙනෙක් ඉන්නවා. ඒ අල්ලේ උඹ ගාව මාස් නෑ. මේ මෙතන බං. එකයි. ඌ මාරනවා බං. මේ මං Enemy near me. මෙයාට එකයි මෙයාටත් එකයි. මෙන්න මෙන්න මෙතන ඉන්නවා මෙතන ඉන්නවා මෙතන ඉන්නවා බං. Nice nice nice, last man, last man. ආ මට මෙතන ඉන්නවා බං. මෙතන මෙදි ගහන පෙට්ටි. Double kill. උන්ට එකයි. උන්ට එකයි උන්ට එකයි. අඩේ. I need backup. Nice බං. Nice nice. කෑවා නේද පොඩ අඩෝ පිස්සුද බං ගැහුවා බං. පිස්සු හැබැයි. දැන් තුනෙන් දෙක ඉල්ලයිද බං? ඊසි නේ බං. 900ම ඩිස් කරා බං. පිටිපස්සෙන්. පිටිපස්සේ? පිටිපස්සෙන් ඇද ඇද ඇවිල්ලා ඊසි ඊසිලු. ආ නෝ රූල්ස් කියන්නේ ඔන්න ඔයාට. හරි හරි. ඩිස් කරනවනේ බං. නෝ රූල්ස්. හරි හරි තුනෙන් දෙක ගහමින් නම් AWM දාන්න. අපේ ටීම් එකේ ඉන්නේ යට එක්කෙනා හතර දෙනාටම.